සක්වල සූරු පන්තිකාවර ලබා දීමේ වැඩසටහනේ 179 වන අදියර දුම්පේ කැරකල සංගරාජ මහා විද්‍යාලයේදී විපක්ෂ නායකවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. එම අවස්ථාවට එක්වමින් සජිත් ප්‍රේමදාස මහතා මේ බව කියා සිටියා. පාසල් සංවර්ධන සමිතියට රුපියල් ලක්ෂයක මුදලක්ද පරිත්‍යාග කළා. දැන් ඒ හාදය කියනවා මොන පිස්සුද මේ කතා කරන්නේ කොහොමද ක්‍රියාව පිළිබඳව විවාද කරන්නේ එහෙම කොහෙවත් වෙන්නේ නැහැ මං කියන්න කැමතියි මේ වගේ ඔලොමොට්ටල කතා කියන ඇත්තොන්ට දැන් ඩිබේට්ස් ගැන විවාද ගැන කතා කරනකොට ලෝකයේ ප්‍රසිද්ධම විවාදය තමයි ප්‍රෙසිඩෙන්ෂල් ඩිබේට් ඇමරිකා එක්සත් ජනපද යුනයිටඩ් ස්ටේට්ස් ජනාධිපතිවරයා ඉල්ලනනම් එයා විවාද කරනවා එයාගේ තරඟකාරයොත් එක්ක ප්‍රාථමික ඡන්දවල විවාදයක් තියෙනවා ප්‍රයිමරි ඩිබේට්ස් අනිත් එක තමයි ප්‍රෙසිඩෙන්ෂල් ඩිබේට් එක එතකොට ඒගොල්ලෝ වාද විවාද කරන්නේ මොනවා ගැනද ඒගොල්ලෝගේ රෙකෝඩ් එක ඒකට කියනවා ප්‍රෙසිඩෙන්ෂල් රෙකෝඩ් එක අවුරුදු 4ක් තුල තමන්ගේ ක්‍රියාව මොකක්ද තමන් මොකක්ද අධ්‍යාපනයට කරේ තමන් මොකක්ද ආර්ථිකයට කරේ තමන් මොකක්ද සෞඛ්‍ය ශාස්ත්‍රයට කරේ තමන් මොකක්ද පරිසරයට කරේ ඩිබේට් එක තියෙන්නේ තමන්ගේ ක්‍රියාව පිළිබඳව දැන් මේ හාදය කියනවා මොන පිස්සු කතාවද ක්‍රියාව ගැන කොහොමද විවාද කරන්නේ කියලා ඉතින් මං කලකට වෙනවා මං හිතන්නේ ඊයේ පෙරේද නැකන් එයා ඇමරිකා එක්සත් ජනපදයේ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන එක ගැන දැනුමක් තිබුණා. ඒ තරමට වැහිලා තිබුණා. ඒ තරමට ලෙනින් මාක්ස් ස්ටාලින් ඔක්කොම ළම ගිලගෙන තිබ්බේ. දැන් ඒව ගිලගෙන ඒගොල්ලොන්ට තේරිලා තියෙනවා අඩුම ගානේ සමාජවාදෙන් නම් කොහොමටත් ඉදිරියට යන්නට බෑ. සමාජවාදෙන් ඉදිරියට යන්නට බැරි හේතු කරුණු කාරණා හොයන්නට ඒගොල්ලෝ දැන් ලෝකේ වටේ සවාරිය. සවාරිය යන ගමන් මේ රටේ මාධ්‍ය හරහා මේ රටේ ජනතාවට බොරු සපයන